ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම මේ ළඟදී ගියා පොඩි බෝට් සංචාරයක්. ඒ සංචාරයේ වීඩියෝ කරාම ඔයාලට පෙන්වන්න ඕනේ කියලා හිතුණා. බලන්න වීඩියෝ බලලා ඔයාලා කමෙන්ට් බාර් එකකින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරලා තියාගන්න. මතක් කරලා bell icon එකත් click කරලා තියාගන්න. මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා notification එකක් වැටෙන විදියට bell icon එක click කරලා තියාගන්න.